මේ තියෙන පෝස්ට් බොක්ස් එකක්. මේකට නම්බර්ස් දාලා තියෙනවා. එක එක ගෙවල් වලට හිමි අංක තමයි මේ දාලා තියෙන්නේ. ඉතින් පෝස්ට්මන් ඇවිල්ලා මේ හැමෝටම කී එකක් තියෙනවා තම තමන්ට. එතකොට මේ පෝස්ට්මන් ඇවිල්ලා මේ එක එක නම්බර්ස් වලට එක එක ගෙවල් වලට අයිති ලෙටර්ස් ඔක්කොම මේ පෝස්ට් බොක්ස් එකට දාලා යනවා. එතකොට ඊට අමතරව මෙතන තියෙනවා මේ 1P 2P කියලා. ඒ කියන්නේ මේ පෝස්ට් බොක්ස් එකට දාන්න බැරි වුණ යමක් තියෙනවා නම් පාර්සලයක් හරි පොඩි දෙයක් හරි ඒක මේ පෝස්ට් මේ බොක්ස් එකට දානවා. මේ යට තියෙන බොක්ස් එකට දාලා ඒකේ කී එකක් තියෙනවා. මං හිතන්නේ මේ වෙලාවේ ඒ දෙකේම කාගේ හරි පාර්සලයක් ඇති. ඒ හින්දා ඒ කී එක අවශ්‍ය නම්බර් එකට දානවා. ඒ අයිති කෙනාගේ නම්බර් එකට දාලා තියෙනවා. එතකොට එයා දන්නවා මේ මට පාර්සලයක් තියෙනවා කියලා මෙන්න මේ බොක්ස් එක ඇරලා ගන්නවා. මේ වෙලාවේ මං හිතන්නේ ඒ කාට හරි ඒ මේ පාර්සල් දෙකක් තියෙනවා. ඒකයි ඒ නැත්තම් කී එක එළියේ තමා තියෙන්නේ. ඔන්න ඔහොමයි වෙන්නේ..